සජිත ඇන්තනි සහ භුවි කියන්නේ ආදරණීය තරු යුවළක්. පසුගිය දිනක සජිත තම සංගීත ප්‍රසංගයකදී විශේෂ පුවතක් තම ප්‍රේක්ෂකයින් සමග බෙදාගත්තා. ඒ තමයි ඔහු දෙවන වරටත් පිය පදවිය ලබන්නට වරම් ලැබූ බව. උරුම රහසක්. ආ කියන්න. ඉතින් බලන්නකෝ මේ ෆෝන් දික් කරන් ඉතින් කොහොමද කියන්නේ කියලා. ආ කෝ කෝ ෆෝන් පල්ලෙහා දාන්න පොඩි බඩ්ඩක් කියන්න. හරි හරි. බඩ්ඩට ඉවරයි, බඩ්ඩට ඉවරයි. නෑ භුවිව ගෙන්න ගත්තේ පොඩ්ඩක් අපි දෙන්නට තනියෙන් ඉන්න හත් කියලා වුණා. අමාරුයිනේ අපේ පැටියා. අපේ පැටියාට දැන් දෙකහමාර දැන් තුනකටත් ළඟයි. උඩ හරි දඟයි. ඉතින් එයා අපිට චාන්ස් දෙන්නෙම නෑනේ පොඩ්ඩක්. අපිටත් ඒක තමයි. ආ? එහෙම පොඩි දන්නේ නැද්ද මට? අන්න අල්ලන් ඉන්නව අර. පල්ලෙහා දාපුවා. ඉතින් මේ නේද? පොඩි සුබ අලුත් ආරංචියක් ලබා ගන්නනේ මේ ටයිම් එක. හරි, මොකද කරේ? හරි හරි. එද්දිම සුබ ආරංචිය ගෙනාවා. ඉතින් ඒ නිසා මිත්‍රවරුනි මේ අවස්ථාව විශේෂයි ඔබටත් එක්ක මේ ගත කරන මොහොත උපරිම සතුටෙන් ඉන්නේ. වින්දනයෙන් ඉන්නේ. ඉතින් ඒ නිසා ඔයාලගේ සතුට ඔයාලගේ සද්දෙන් දෙන්න බලන්න. හරි එහෙනම් අපේ මැඩම්ව තියලා ඇවිල්ලා දැන් නටමු. ආ ඔහොම ඉන්න මං එනකන්. භුවි ඔයා යනවද භුවි? රයිට් දැන්.